අයිබෝන් තවත් අලුත් විඩියෝ එකකට ආවාදනය එකතු කරගන්න. ඉතින් මේ සතියේ මම හිතුවා ඔයගොල්ලෝගේ හැම පැහැපත් කරගන්න හොඳ දිදුලන බවක් ලබා දෙන්න මොකද තාලේප නොකර මුහුණට හොඳට ග්ලෝ එකක් කරන් දෙන්න පුළුවන් ෆේෂල් මසාජස් ටිකක් තමයි මම අද ඔයාලට කියලා දෙන්න හදන. මේකට විනාඩි 2ක් විතර වගේ කාලයක් තමයි දවසකට ගත වෙන්නේ. ඔයාලට පහසු වෙලාවක මේ දේ කරන්නත් පුළුවන්. දිනපතා කරලා බලන්න. ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. අපි එහෙනම් වැඩි විස්තර නැතුව ඒ ගැන කතා කරමු. මේ කරන මසාජස් කරනකොට ඔයාට මේකට ෆේෂල් ඔයිල් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැතුව මේ මසාජස් ටික කරන්නත් පුළුවන්. ෆේෂල් ඔයිල් එකක් පාවිච්චි කරන්නේ නැතුව ඔයා මේ මසාජස් ටික කරනවා නම් අනිවාර්යෙන් හොඳ උණු වතුර එකක් බොන්න. බීලා ඇඟ හොඳට උණුසුම් කරගන්න. එතකොට පුංචි මූණට පොඩි දාඩියක් වගේ එනවනේ. නැත්තම් අර හැම වියලිලා තියෙනකොට අපේ ඇඟිලි හැම මත එහෙට මෙහෙට ගෙන යන්න ටිකක් අපහසු වෙන්න පුළුවන්. ෆේෂල් ඔයිල් එකක් පාවිච්චි කරලම මේ මසාජස් ටික කරන විදිහ මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. හැමදාම රාත්‍රී නිින්දට කලින් හරි තමන්ට පහසු වෙලාවක මේ දේවල් කරන්න පුළුවන්. දවසට එක සැරයක් කරාම හොඳටම ඇති. එහෙනම් අපි පටන් ගමු. මේකට මම පාවිච්චි කරන්නේ රෝසිප් ඔයිල් එක. ෆේෂල් ඔයිල් එකෙන් හරිම පුංචි ප්‍රමාණයක් තමයි අපිට අවශ්‍ය වෙන්නේ මේ සඳහා. බිංදුවක් විතර හරිම පුංචි ප්‍රමාණයක්. තවත් දෙයක් හොඳට මතක තියාගන්න මේ දේවල් කරන්න කලින් හොඳට ඔයගොල්ලෝගේ අත් දෙක පිරිසිදුව තියෙන්න ඕනේ. මුහුණත් හොඳට පිරිසිදුව තියෙනවා නම් තමයි වඩාත් හොඳ. මුහුණ මත හොඳින් ආලේප කරන්න. මේ විදිහට තෙල් එක ආලේප කරපු ගමන්ම මේ විදිහට මුහුණට හොඳට ඇඟිලි තුඩු වලින් එහෙම තට්ටු කරන්න. ඒ විදිහට තප්පර 30ක් විතර වාට කරන්න පුළුවන්. අපි මුහුණට හොඳට ලේ සැපීම තමයි මේ හරහා සිද්ධ කරන්නේ. බ්ලඩ් සර්කියුලේෂන් එක හොඳට සිද්ධ වෙනකොට තමයි හැමට හොඳ පැහැපත් බවක් නිරෝගී දිදුලන බවක් ලබා ගන්න පුළුවන්. නිරෝගී විදිහට නැතු සුදු වෙන නෙමෙයි. හරි අපි එහෙනම් පටන් ගමු. බෙල්ල හොඳින් මසාජ් කරන එක මේ විදිහට හොඳට ඔයගොල්ලෝගේ කොලර් බෝන් එක මසාජ් කරන්න. කීප සැරයක් මේ විදිහට ඔළුව දෙපැත්තට මෙතනින් අල්ලගෙන දකුණට වමට ඇදීමක් තමයි සිද්ධ වෙන්නේ. ඊළඟට මේ විදිහට 20 වතාවක් විතර මේ විදිහට ඉහළට ඊළඟට මුහුණේ ඉහළ අතට මේ ඇඟිලි තුඩු පාවිච්චි කරලා මේ මැද ඇඟිලි දෙක විතරක් පාවිච්චි කරන වඩාත් හොඳයි. මේ විදිහට ඇඟිලි උඩ අතට අරගෙන යන්න. අත ගොඩාක් අද කරන්නේ නැහැ. මේ විදිහට ඇහි මුහුණ දෙපැත්තේ ආලලේ ඉහළ අතට අයිබ්‍රවුස් දෙකත් මේ විදිහට ඉහළට තෙරපීමක් සිද්ධ කරන්න ඕනේ. ඊළඟට මූණට මේ ඇඟිලි දෙක පාවිච්චි කරලා පොඩි තට්ටුවක් මේ විදිහට පොඩ්ඩක් ඉහළට එසවීමක් වගේ කරන්න ඕනේ මුළු මුහුණටම. මේ දේ කරද්දී අනිවාර්යයෙන් ඔයගොල්ලෝගේ මේ හකු ප්‍රදේශයේ මාංශ පේශීන් තද කරගන්න එපා. හරි ලිහිල්ව තියාගන්න මේ විදිහට. ඊළඟට නලල මේ විදිහට මසාජ් කරන්න. ඊළඟට මේ විදිහට මුහුණේ ඇතුල් පැත්තේ ඉඳලා එළිය පැත්තට ඊළඟට මේ විදිහට රවුමට ඉහළ අතට අවසාන වශයෙන් ඊට පස්සේ වාට නැවතත් පුළුවන් මේ විදිහට ඇඟිලි ඉහළ අතට මුණ පුරා ගෙන යන්න. කම්මුල් වල හරිම සනීපයි නිදිමතකුත් වෙනවා. ඊට පස්සේ ඇස්සල කෙළවරේ
පස්සේ නලල අන්තිමටම අපි මුලදී පටන් ගත්තේ කරා වගේ මේ විදිහට කොලර් බෝන් එක උඩ අත් දෙක තියාගෙන බෙල්ල මේ විදිහට දෙපැත්තට කරලා ඊට පස්සේ ඔයාලට ඒක නවත්තන්න පුළුවන්. මං හිතනවා ඔයා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. අනිවාර්යෙන් මේ දේ කරලා බලන්න ඔයාලට හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. දිනපතා කරන්න පුංචි වෙලාවයින් යන්නේ. එහෙනම් මම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම් මේ වගේම. බොහොම ස්තුතියි මගේ වීඩියෝස් බලනකොට මගෙත් එක්ක ඉන්නවට ගොඩක් ස්තුතියි. මගේ අලුත් channel එකට අම්ම subscribe කරේ නැත්නම් මේ පැත්තට ගිහලා subscribe කරන්න අමතක කරන්න එපා. මං ගිහින් එන්න. ජය වේවා.